जलीयता समानारूपणता, जलीयता समानारूपणता, जलीयता समानारूपणता, उदासीनता, एवं मैं खुदारूपणे का सानिध्य ये दुआ दुआ मांगे रहिए ना तो आप लोग कहीं उतर नहीं गए यार ये दैवीय का व्यास काम किया अब रे हम ये ने मैं एक सच्ची रुपये दिया एक सच्ची रुपये दिया और ऐसी गोली दिया के रूपा के क्या निकला था इस राइट साइड में ना हम अब इससे आरोप करने को दूर हो चुका आरोप करने के अंतिम जानरीना टिक्का मलिया आरोप करने के अंतिम जानरीना टिक्का मलिया ये रात दूर चला शुरू करने का मतलब प्यार सा प्यार एक साथ चलिए तीन म्यान सा एक म्यान सा हाइब्रिड टैंक्स को यार पूर्व इसका चीज़ नहीं इन्हें चीज़ दस इन्हें चीज़ है दस इन्हें चीज़ बोले इन्हें इन्हें चीज़ बोले तो दस इन्हें चीज़ बोले क्या क्या एक साथ जाना जाएगा एक साथ हो अब यार यार पर क्या क्या बोले थे एक एक साथ मतलब अगर क्या करना है लक्ष्य दस ही होना कि रविवार या तीन शून्य में है दस ही में बिन्ने हम किस समय पहले आपके लिए विशेष याद में भीतर है ई सी रोड का तरीका है ई सी रोड वो तो अगर मतलब का ही ई समान है इसको भी मत भी म्यां सी रोड में म्यां सी रोड में म्यां सी रोड का तरीका है ये निशा दासी ने लक्ष्य रखी विशेष से बिंदुवाई दासी ने लक्ष्य के बाद उतना पहले बिंदुवाई है भाई दासी ने लक्ष्य के बिंदुवाई ना बिंदुवाई ने ये हम देखें उदासीन लक्ष्य रही उदासीन लक्ष्य रही लेट ये नहीं कर एंड रिटर्न पॉइंट उदासीन लक्ष्य रही मूल विद्युत से शून्य मूल विद्युत से शून्य तो दौड़ में इलेक्ट्रिक फील्ड ही सी मूल विद्युत से शून्य देखा उदासीन लक्ष्य मत तबला होने वालों को नहीं मत बाले दी उदासीन लक्ष्य हम मत तबला है होने वालों को नहीं मत बाले शुरू तो है दिवाय शून्य विमान त्याग्य होए आरोप लेकर ये जगह तमाम लाओ ना सुनने में ना पूरा तो देखना सुनने में नहीं उनका देखो बता ना इधर सुनने में मात प्रश्न है इधर अवस्था में बोल रहे हैं समान आरोप की पुत्र समय मदद कर लेंगे ना समान आरोप की पुत्र सारी जगह सुनने आए समान आरोप की बिना आरोप में विशाल व्यवस्था हरी में जने नहीं पहले तमारी हमें तो आरोप में ना आसान है तब एक ऐसे पूरे की तरह ना दिन में आरोप में विशाल व्यवस्था जन पाठ में जने में तेरे माप तेरे किया मैं जाप सनी की राम जन माते का आरोप है गुलाब की नाम है जाप सनी का जो कौन ही नाम इस तरह क्या है मित्र ही थी मित्र मित्र ही सीरो मित्र ही मेपेट्टे प्रबल है आरोप
මෙතනින් වම් පැත්තේ තියෙන ධනාත්මක නිසා ධනාත්මක නිසා කිව්වේ. මෙතනින් වම් පැත්තේදී ධනාත්මක ප්‍රබලයි ශේෂිකී ගන්න. මෙතෙන් දකුණු පැත්තට ආවම කියොත් එතකොට ධන දෙකට ඇවිල්ලා ධන දෙක නිසා තියෙන මේ පැත්තද එතන මේ ශේෂයන්. එතකොට හොඳට තේරෙනවා කියනවායි ශික දෙපැත්තට ආවේ කියලා. අපි ඔබ බලන්න. යාවාසකට කියන්නේ අවස්ථාව. ආරෝපණ ද්‍රවීයතා වෙනස් කරනවා. එදේ ආ ඔපොසිට් ක්වොලිටිස් ආරෝපණ ද්‍රවීයතා වෙනස් කරනවා. x x වලදී හතරෙන් සංයෝග කේවර
ඒකේ කියන අතරමයි සැලනෝන් ආරෝපණය හදායි ඊට පස්සේ එතනින්නම් මෙතන දුර වෙන්නේ 10 දාන 11 සෙන්ටිමීටර මීටරයක කිවදෙන් දෙක කටේලා ආරම්භ වෙන දුරකට කෙනෙක් යටන අසලවාගේ දැන් ඉන්නේ 10 9 3 11 සම්පූර්ණ කිවා සමානිකයි එලා ඉස්සලවාගේ වයි මේ කියන්නේ 10 9 සමානයි මූල දෙකයි මේව සම කරන්නේ නැහැ එකින්සා එක්සල් උත්තරයක් කියනවා බලන්න 10 දෙදී මූල දෙකේ මේ කයි හරි මේ විතරේ පොරේ ගියන මොකක්ද කියන්නේ හරි එනිසා උත්තරම අද තියාගන්න ආරෝපණ දෙකක් දුන්න උදාසීන ලක්ෂණ මේක ව්‍යාකරණ කරලා ඒ කාලමයි ආරෝපණ ජලියදා වෙනස්කම් අනිවාර්යද ඒවා අතරමැද නෙමෙයි කියන්නේ ඒවට පිටින් පුරාවෘත වෙනස්කම් ඉතින් ඉවරයි ආරෝපණ ජලියදා වෙනස්කම් ආරෝපණ ජලියදා වෙනස්කම් ආරෝපණ ජලියදා වෙනස්කම් උදාසීන ලක්ෂයේ පවතින්නේ ඒවා යාත්‍රාදරේ කාර්යය ඒවා යාත්‍රාදරේ කාර්යය පිටදී කුඩා රෝගුලේ ආසන්නව පිටදී කුඩා රෝගුලේ ආසන්නව දැන්තාවෙන් කියනවා
මේ ලක්ෂ්‍ය උඩ විභවයක් තරම් කියයි ඒ ලක්ෂ්‍ය උඩ විභවයක් තරම් කියයි ඇයි ආරෝපණයක් ගන්නත් කියන්නේ විභවයයි කි මම පැහැදිලි කරලා දෙන්නවා ආරෝපණ උඩ බිඳුවේ නැත්තේ බලය කියලා ඒ ආරෝපණයට බලය දෙනවා දැන් කියන්න බලන්න බී ලක්ෂ්‍යයට දැන් බලය නැත්තම් කෝලෙන් කෙරුවාද බලය ඉන කෝලෙන් කෙරුවාද බලය ඒක තියෙන්නේ බී වලට කුලොම් දෙකමත බලයේ බලයේ බිඳුවෙන්නේ ලක්ෂ්‍යුද කියලා. කේවා ආවරණ දෙකේ කුද්දේ එකක් හතරයි අනෙක් එක දෙකයි දෙවිය තාලියකට බැගුව කොහොමද දෙන්න හතර දෙලේ වර්ගයේ 10 වෙනි ක්‍රීම 10 වෙනි දෙකේ කියලා. දැන් මේ විදිහේ කුලොම් දෙකමත බලන්න. ඉතින් කුලොම් දෙකම. දැන් යන කුලොම් හතරමත බලන්න. මේ පැත්තට
ඊහාය කියලා දාන්නේ කලමුල කියලා එක්සැමිනේටේ මයි. බලනවා මොකද කරනවා එදා තියෙන්නේ කියන. දින පුරා දෙකෙන් සාරි ගන්න. දින එකක් ඉස්සර බල දෙකක් කියන. මෙන්නේ තෝ දෙවිද. හරි. දැන් තනියම ඊහාය උත්තරේ කියන. කේවා දෙක බෙදීම හතර වර්ගය හරි දැන් මොකද හොඳ නම් මේක ඔතන මේක සම්බන්ධයි දැයිස්කේලා දැයිස්කේලේ මුදැයිස්කේ කියන්නේ x වර්ගයට y වර්ගයට වර්ගය එනවා කියන්නේ මොකක්ද කියන්නේ මොකක්ද e එක වර්ගයේ e හය වර්ගය ගන්න ई देखिए वाक्य और मूल्य सूत्रण का होता है और हम कह देंगे क्या ये ई के लिए दिलाई के करना और ना कुछ मान गया ना के कहने के अंदर में एक सेल नो किसी दिया इनके अंदर में एक सेल नो सेल नो दिशा है वो क्या है कैंटीन वाली इधर हमने दिशा रूप से मार्केट भी करा दिया दिया दिशा भी දිශාවියන් සෑම්මීටර මේ විදිහට සම්පූර්ණ දෙකක් වෙන්නේ දැන් දෙකෙන් ඊ දෙක දෙකින් ඉන්නවා ඔලන් ටික සමාන සෑම්මීටර ස්කිනේ කියන දෙක වෙන්නේ දැන් යන බලන්න x අක්ෂයේ දුරය සතුටුල ඉන්න නැත්තම් පස්සේ බලමු තේරෙන තේ කොහෙද කියලා. එක්සක් සිම්බෝලිය. කියන එක්සක් සිම්බෝලිය මොකද කියන්නේ තේරෙනවා? කේ ලිව්වා ආරෝපණ දෙකයි අපි පද්ධතියේ විභවක් දෙකයි. ආරෝපණ දෙකයි වෙන ශීර්ෂ සත්‍යයි විභවක් දෙකයි. ශීර්ෂ දෙකේ වෙනදයි. ශීර්ෂ තමයි සුකරන්න දැයිෂක. විභවක් විසිකා සුකරා. ආරෝපණය ලිව්වා දුරලිව්වා ආරෝපණය ලිව්වා දැනියතාවයක් එක්ක බැරි වරියක් දුරලිව්වා හයින තුනක් තුනකින් තියෙන දින දෙකේ නම් හතරක් තියෙනවා මෙන්න මේ බලන්න දැන් මේ අක්ෂය දාගන්න මේ කියල මේ අක්ෂය දාන විදිය හැමෝම ඒවල විභවය කියන්නේ බීවල විභවය කියන්නේ ඒවල ඊ කියන්නේ ඊවල ඊවල ඒවල තමයි කියන්නේ හරි කුලෝ මනුඩ ආරෝපණ විදිහ හරි ආරෝපණ ශේෂය ආරෝපණ වල ඕනි වර්තනන්ති මේ හැමකක්ම අනන්තය විලසක් තෝවි ආයතන පෙන්නේ අන්නේ මන්නේ යනවා දැන් ඔන්න මෙවැනි ගානක් දුන්නාම විද්‍යුත් ශේෂය වෙනට දන්නවා විභවයෙන් දන්නවා මෙතනක් දන්නවා මේකක් දන්නවා මේකක් දන්නවා ඉතින් මේ දුන්නා ඒ පරි දුන්නා ඒ පරි දෙනවා මේක දිගින් යන එක ඉස්සර දිනුන එක දිගින් යන මේ විදිහට යනවා කියනවා මේක ආරෝපණ උඩ ඊ අනන්තයයි වී ඊ අනන්තයයි වී අනන්තයයි වී දාන ඊතරයක් දාන අනන්තයට වී දාන ඊතරයක් දාන අනන්තයට ඊ සමාන අනන්තය කියලා කියන නිසා වී කලයක් අනන්තයේ වී කලයක් අනන්තයි දැන් ඉන්නේ
ඊළඟ සමාන වෙලාවකට ඕගොල්ලන්ට විඳින්න පුළුවන්. මේකත් ගන්න ඔය අංශනාමයේ අදිසිය දෙන්නේ मेदन मूलम भयमाय मेदन निर्मूलम देखमाय मेदन इंद्र मेदन तत्र मीर पहाय मेदन इंद्र मेदन तत्र मीर मात्राय මේ කොණ ආශ්‍රය කියයි මේ ආශ්‍රය යන එක්සක්ෂේ මුරු විශේෂ ක්‍රියා එක්සක්ෂේ මුරු විශේෂ ක්‍රියා අවශ්‍ය නම් මේක ලියන්න පුළුවන් මට
කියන මෙහෙම මෙහෙම තිබ්බොත් සෑම අවරි සා p මෙහෙම තිබ්බොත් q මෙහෙම තිබ්බොත් මේ කෝණය පිටනම් මේක සම්පූර්ණ කියනකොටම r සමානයි p වර්ගය දාන q වර්ගය දාන 2 ක් වීදී කොස්තු ඔතනයි හැබැයි දැසිලි ගත කෝණය මහා කෝණය අම්කෝ මේ විදිහට මේක p නම් මේක q නම් මේක p නම් මේක l නම් දැන් කියන්නේ මේක r කියන්නේ මේක සම්පූර්ණ ආකාරයෙන්ම යන ඉන්නේ r කියන්නේ p වර්ගය දාන q වර්ගය දාන 2යි p q cos θ කරන්නේ මේතර කෝණය කියන්නේ විහාරක කෝණය cos α එන්නේ නම් විශ්ලම වෙන්නේ ඕන මේක විදිහට කරලා තියෙනවා අංශ දා අනුගම කොටා p වර්ගය දාන q වර්ගය කියන්නේ ඒ වෙලේයි දැන් ගන්න බලන්න හැමෝම x අක්ෂයේ මුළු විභවය කියන අයිස්ක ප්‍රබන්ධය මා x අක්ෂයේ මුළු විභවය x අක්ෂයේ විභවය වල නිවැරදි කියනවා හයක් තියෙනවා ආපහු දින දෙකක් තියෙනවා දුර දිවම හරි පහ දැන් ඉස්සෙල්ලා මේ අක්ෂයේ විදාන ඉතම් ප්‍රැක්ටිස් වෙන විදිහට EA EB DA VP මේ ඔක්කොම විදිහට බලන්න. ආරෝපු ගමන් දෙකේ ඔබ යාත්‍රන රේඛාවේ ගණන් කරන්න කියලා දුන්නා යාත්‍රන රේඛාවට පිටින් ගණන් කරන්න කියලා දුන්නා ඊට පස්සේ මේ අංශ ගණන අනුමාන කෝණ අනුමාන වෙනස් කොහොමද ලොකුවෙන් වදිනවා උදාසීන මාක්ෂ වලින් දෙයක් දැන් කියන්නේ සියලුම ආරෝපණ වලට සමාන දෙකේ සියලුම ආරෝපණ වලට සමාන ලක්ෂයට සියලුම ආරෝපණ වලට සමාන දුරකින් ලක්ෂයට බාහිර සියලුම ආරෝපණ වලට සමාන දුරකින් ලක්ෂයට බාහිර සැලකන්න මේකේ සාධකයක් මේ පැත්තේ දින 2යි මේකේ පැත්තේ දින 2යි මෙතන තියෙනවා කෝණ 10ක් මෙතන තියෙනවා දැන් කෝණ 2ක් මෙතන තියෙනවා ඉවර කෝණ යන්නේ සමාන දුරවලින් ඇතුළත
कैपिटल ई स्क्वायर लक्ष्य कैपिटल ई स्क्वायर लक्ष्य समान दूरी पर निर्मित है। कैपिटल ई व्यासार्ध में दूरी समान का पावर इवन अवस्था वाली रेंडर में क्या कोणों का किसा ई ऋण कोणों का किसा मतलब के लिए आगे करिए अंत वाला कोणों का किसा ई का किसा ना लेता है का किसा लिया ने ऋण पहाई ई ने भी लिया ने पहाई की हम पहले भी कर रहे थे बात ई वर्ड में लिखा गया कि बदल जब ये तारे सरकार में नया ही नहीं है तो पहले भी कर रहे थे वहां रहे දැන් කියන අතෝකල මෙතන කුරන 10ක් තියෙනවා. ඒ හැමෝම 10ක් නිසා 10 ඊළඟ කරලා වෙනවා කියන එක කොයිද? හරි. 10ක් නිසා 10යි කියනවා. හරි. ඊළඟට දෙකක් නිසා දෙකයි ලම් කරන්න මාතෘකාව. කේන්ද්‍රයේ ලම් කරන්නේ ඔය නිසා ආරෝපණ අප නිසා ලම් කරනවා. දෙකයි මෙහා තමයි. තවත් ඉස්සම ඍණ දෙසට තියෙන්නේ. ඍණ දෙසට තියෙන්නේ. එනවා ඍණ පහක් නිසා ඍණ පහයි මෙහා. ධන එකක් නිසා ධන වලින් උකට තියෙන්නේ. මේක මෙහා. දැන් කේන්ද්‍රයේ මුලයක ලකුණු කරගන්න. එම නිසා කේන්ද්‍රයේ කීයක් වෙන්නේ මේ පැත්තට? කීයක් වෙන්නේ මේ පැත්තට කියලාද? මෙතනින් එනවා 10යි කී මෙතනින් එනවා 2යි එහාට එන්නේ 8යි. මෙතනින් එනවා 5යි මෙතනින් එනවා ඔක්කොම මෙතනින් 6යි. එනම් දැන් සම්පූර්ණයෙන් යන ආර්ගියද? ना ये मुरु कियाने पुरुआ ये मुरु कियाने लंबकाई समझना क्या किसा ये ना एक साल के ना वाई वाली कितने वाले होंगे आया ही ई वाला वार के दर है अट्टाई ई वाला वार के वाले होंगे मैं क्या ने सी आई वाला वार को लेके दहाई की दें ई वाला उस तरह क्या दें क्या को आत्रा का एंसर नॉट आशिम ई किया ने भी पूरा मिला ඉන්ජිනේරින් කෝලෝ මේකක් තියෙනවා එනයි 28 4 epsilon naught කෝලෝ මේකක් සාමේ දුන්නේ දුර වෙන්නේ මෙතන ඉඳලා මෙතන තියෙන්නේ මේක දෙකයි නම් මේක දෙකයි නම් මෙන්න මේ විතරනේ දිග දෙකේ වර්ගයෙන් තමයි දෙකේ වර්ගයෙන් කිව්වා ඒ කියන්නේ මූලට මූලටයි කියන්නේ දෙකයි මූල දෙකයි මූලටයි කියන්නේ මූල හතරවල් මූල දෙකයි දැන් දෙකයි මූල දෙක දෙකේ විතරක් තමයි මේකේ මූල දෙක එනම් මෙලක් පොනේ ප්‍රගතිය මොන දෙකේ වර්ගය කියන දෙකේ වර්ගය කොහොමද ඒ දැන් හැමෝම ඔන්න ලියලා විදියට ඔයා කියන අතරේ පහ එක්සල් නෝට් වල එක්සම්පල් දෙනවා 9 ඩිග්‍රී 19 ඒකට දාන මොන දෙකේ වර්ගය කියන්නේ ඒ දැන් මෙහෙමයි දැන් මේ ලක්ෂ්‍ය x කියලා දාන දැන් හැමෝම කියන්නේ x ලක්ෂ්‍ය විභවය ආරෝපණ හතරයි නම් කියලාද ආරෝපණ හතරයි නම් ශේෂ්ඨ හතරයි විතර ශේෂ්ඨ හතරයි විභව හතර ආරෝපණ හතරයි නම් ශේෂ්ඨ හතරයි විභව හතරයි යනවා ආරෝපණය කියන්නේ පිළිබඳන ආරෝපණය කියන්නේ පිළිබඳන දන දහය දෙකම දුර k එකක් ඉස්සරහා යනවා k කියන්නේ කියලා අපරයි 5 සැලනවා දන දෙක දෙකම දුර ඉතාලේ ඍණ හතර ඍණ පහ වෙනි දුර ඍණ පහ වෙනි දුර ධන එක දුර හැමෝටම දුරේ කායි ඔක්කොම දුර මොනද සුංගල කේතියන් කියලා හතරෙන් පහ සැල ඉන්සා අනුශාලනන්ද ඔය විශේෂ තීර්ථාලේ වෙන ලක්ෂය හැම
සමාන්තරකින් කිව්වොත් එළාරෝපණයකට සමාන්තරකින්